අපි අද කතා කරමු ඔයා අලුතෙන් ගෙයක් හදන්න නම් ඉන්නේ ලක්ෂ ගණන් සල්ලි වැඩිපුර වියදම් වෙන්න කලින් දැනගන්න ඕනේ කරුණු පහක් ගැන. පළවෙනි එක තමයි ඔයා අවශ්‍යතාවය ඔයා හඳුනා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මේකෙදී ඔයා ගෙදර ඩිසයින් කරනකොට තට්ටු කීයකට ඩිසයින් කරගන්න ඕනේ. නැත්නම් අපි කාමර කීයක්ද අපි ගෙදරට දාන්නේ. ඒ කියන්නේ බාත්රූම් කොහොමද අපි යොදගන්නේ. ඒ ඒවත් එක තමයි. ඒ කියන්නේ ඔයාගේ අවශ්‍යතාවයට තමයි මේක අඳුර ගන්න ඕනේ. ඒ කියන්නේ අපි අනාගතයේදී මොන වගේ දේවල්ද අපි ගෙදර මේ ප්ලෑන් කරන්නේ. ඒකත් එක්ක අර අනාගතය ගැන හිතලා තමයි අපි මේකේ ඩිසයින් කරගන්න ඕනේ. එතකොට අර අපි පස්සේදී ආයෙ ආයෙ කෑලි ඇටච් කරන්න ඒ වගේ දේවල් වෙන දේවල් අපිට මගහැරලා මේ අපේ අර කොස්ට් එක සේව් වෙනවා. එතකොට මේ ඒකෙදි ඊට පස්සේ දෙවෙනි එක තමයි ඔයා නිවැරදි බජට් එක හදාගන්න ඕනේ. ඒ කියන්නේ අපි බිල්ඩින් එකට විතරක් බජට් එක හදාගන්න නැතුව ඒ කියන්නේ අමතර වියදම් එක්කම ඔයා බලලා හිටන් ඒ කියන්නේ ටෝටල් බජට් එක හදාගන්න ඕනේ. ඒ කියන්නේ අපි ගයක් හදනවා නම් බිල්ඩින් එකට වගේ ඊට පස්සේ ආයි බවුන්ඩරි වෝල්ස් තියෙනවා, ගේට්ටුව තියෙනවා. ඊට පස්සේ ගාඩන් එකේ වර්ක්ස් ටික තියෙනවා. ඒ වගේ තව අපි අමතරව යන ඇප්රූවල්ස් වලට අර වගේ ඒ එකත් එක්කම බජට් එක ඔයා හරියට හදාගන්න ඕනේ කොච්චරද යන්නේ කියලා. එතකොට තමයි ඔයාලට සාර්ථකව ඔයාගේ ඉදිකිරීම කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම එක තමයි ඔයා ඉඩමේ තත්ත්වය හරියට හඳුනා ගන්න ඕනේ. ඒ කියන්නේ සොයිල් කන්ඩිෂන් එක, ඒ කියන්නේ පස් වර්ගය මොකද්ද? අපි ඊට පස්සේ මේකේ වෝටර් ටේබල් එක, ඒ කියන්නේ වතුර මට්ටම කොච්චර මට්ටමකින්ද තියෙන්නේ. ඒ වගේ ඊට පස්සේ අපි මේ බිල්ඩින් එකට, ඒ කියන්නේ අපේ ඉඩමට මේ ඇක්සස් රෝඩ් කොහොමද තියෙන්නේ, වතුර කොහොමද, ඒ කියන්නේ අපිට පානීය ජලය ඒ වගේ දේවල් මේ කොහොමද තියෙන්නේ. ඒව දේවල් ගැන අපි මේ අවධානය යොමු කරන්න ඕනේ. ඒ කියන්නේ ඉඩමේ මේ කන්ඩිෂන් එක ගත්තාම අපිට ෆවුන්ඩේෂන් එක ඩිසයින් කරනකොට ඒ වගේම කන්ස්ට්‍රක්ෂන් එක කරගෙන යනකොටත් ගොඩක්ම වැදගත් වෙනවා මේ ඉඩමේ කන්ඩිෂන් එක. ඊළඟ එක තමයි ඔයා නිවැරදි ප්‍රොෆෙෂනල්ස්ලා තෝරගන්න ඕනේ ඔයාගේ මේක ඉදිකිරීම කරගන්න. ඒ කියන්නේ අපි ඉංජිනේර කෙනෙක්, ආකිටෙක්චර් කෙනෙක් තෝරගන්න ඕනේ. ඒ කට්ටිය ඒ කියන්නේ ශේෂ්ත්‍රයේ පළපුරුද්ද තියෙන කෙනකින් ගන්න ඕනේ. එතකොට ඒ කට්ටිය දන්නවා අපේ ඔයාගේ කොස්ට් එක කොහොමද බැලන්ස් කරගෙන ඔයාගේ ඩිසයින් එක කරලා ඔයාගේ කන්ස්ට්‍රක්ෂන් එක කරගෙන යන්නේ කියලා. ඒත් එක්කම ඔයා කොන්ට්‍රැක්ටර් කෙනෙක්ට දෙනවා නම් හරීම ඒ කියන්නේ විශ්වාසවන්ත කොන්ට්‍රැක්ටර් කෙනෙක් පළපුරුදු කෙනෙක්ම තෝරගන්න ඕනේ. මේ හරියට ඒ කියන්නේ වැඩට යොදවන බාස්ලා වුණත් පරපුරුදු කට්ටියම යොදවන්න ඕනේ. එතකොට ඒ කට්ටියගේ වුණ අතපසුවීම නිසා ඔයාගේ ප්‍රොජෙක්ට් එකට වෙන ඩිලේ එකයි, ඒ කියන්නේ අමතරව වියදම් අර මේ ඔක්කොම මේ අඩු වෙනවා. හොඳ පළපුරුදු කට්ටිය ඔයා මේ ඔයාගේ කන්ස්ට්‍රක්ෂන් එක කරන්න තෝරගත්තට පස්සේ. ඊපස්සේ වැදගත්ම එකක් තමයි BOQ එකයි ඇග්‍රීමන්ට් එකයි හදාගන්න ඕනේ. ඒ කියන්නේ අපි BOQ ගත්තට පස්සේ ඒකේ මේ අපේ ඒ කියන්නේ වැඩ විස්තරයත් එක්කම අපේ ක්වොන්ටිටි රේට්ස් ටික ඔක්කොම තියෙනවා. එතකොට ඔයාලට අර පේමන්ට්ස් කරගෙන යන්නයි ඊට පස්සේ හරියට ඒ කියන්නේ වැඩ විස්තරේ තියෙන විදිහටම ඔයාගේ මේ ඉදිකිරීම කරාද කියන එක ඒ ටික මේ ඒ කියන්නේ මොනිටර් කරගන්නයි ඒ ටික ඔක්කොම වැදගත් වෙනවා BOQ එකක් තියෙන එක. ඒතර BOQ එකත් එක්ක ඔයා මේ ඇග්‍රීමන්ට් එකත් හරියට නීති අනුකූලව කරගන්න ඕනේ. එතකොට අර මේ දෙකම හරියට තියෙනවා නම් ඔයාගේ අර පස්සේදී ඒ කියන්නේ ඉදිකිරීම කරගෙන යනකොට එන ගැටලු ඔක්කොම ටික වගේ මේ මගහැරෙනවා මේ දෙක හරියට තියෙනවා නම්. ඔයා මේ කරුණු පහ ගැන මුලින්ම හිතලා හිටන් ඔයා කන්ස්ට්‍රක්ෂන් එක ඔයාගේ ප්‍රොජෙක්ට් එක කරගන්න පටන් ගත්තොත් එහෙනම් ඔයාලට සාර්ථකව මේ ඒ කියන්නේ ගැටලු අඩුවෙන් මේ ඔයාගේ ඉදිකිරීම කරගෙන යන්න පුළුවන් සාර්ථකවම.